මේ මගේ අවුරුදු 21ක් වෙන මගේ දරුවා මේ ළමයා ඉගෙන ගන්න ළමයෙක්. ඇත්තටම අද උදේ රස්සාවට යන්න බස් එකට නැග්ගා. ඒ රස්සාව කරනින් ගමන් ඇත්තට බාහිර උපාධි ලියන්න පන්ති යනවා මෙයා. ඒ යන අතරේ ඊයේ නිවාඩු නිසා අපි දෙන්න බලන්න බෝඩිමෙන් ගෙදර ආවා. අපි දෙන්න බලන්න. ඒ ඇවිල්ලා අපි දෙන්නත් එක්ක සතුටෙන් ඉඳලා සන්තෝෂෙන් ඉඳලා අද උදේ බස් එකට නැග්ගා. ඉතින් හැතැම්මක් එන්න බැරි වුණා මෙයා. මේ ඇත්තෙන්ම මේ බෝම්බෙට අහු වුණා. මෙයා මේ බෝම්බ වලින් මෙයා වැදිලා තියෙන්නේ, මෙයාට වෙඩිල්ලක් වැදිලා තියෙන්නේ. මෙයා මේ බස් එකෙන් පැනලා දුවනකොට මෙයාට වෙඩි තියලා වැදිලා තියෙන්නේ. ඇත්තෙන්ම මම කියන්නේ මේ වාගේ මේ මගේ ළමයා විතරක් නෙමෙයි, ඔක්කොම අපේ මිනිස්සු ඇත්තටම මේවා නම් නවත්තන්න ඕන අනිවාර්යෙන්. අනිවාර්යෙන් මේ සටන් කරන්න ඕන, එක වෙනකන් සටන් කරලා විනාශ මේක ඉවරයක් වෙන්න ඕන. අපිට සාමයක් උදා වෙන්න ඕන මේ රටට. මේ වැඩක් නෑ, මේ බයෙන් සැකෙන් ජීවත් වෙලා වැඩක් නෑ මේ රටේ. අතිගරු ජනාධිපතිතුමාට මම කියන්නේ කරගෙන යන සටන කරගෙන ගිහින් ඉවරයක් කරන්න මේක කියන එක තමයි මම කියන්නේ. හදවතින්ම කියන්නේ මං ඒකම තමයි. වෙන විකල්පයක් නෑ. සාමයට කතා කරා මෙච්චර කාලයක් නෑ, එන්නේ නෑනේ, කතා කරන්න එන්නේ නෑනේ. සාමයට දැන් අවුරුදු කීයක් කතා කරනවද? වැඩක් නෑ කතා කරලා සාමයට. කරන්න තියෙන එක ඉවරම කරන්න, මොනවා හරි ඉවරම කරන්න කියන එක තමයි මම කියන්නේ. මේ වගේ අකාල මරණ වලට ගොදුරු වෙන්න එපා කියලා අපි මේ දරුවෝ. මට තුන් දෙනයි ළමයි ඉන්නේ, පුතාලා දෙන්නයි මගේ බාල දුව මගේ මේ. තව බැඳලත් නැහැ. මෙයා ඉගෙන ගන්නවා තාම. ඉගෙන ගන්න අතර රස්සාවක් කරනවා. ඇත්තටම මගේ ගෙදර මලක් වගේ පණ වගේ තියා ආදරෙන් තියාගෙන හිටපු මගේ පැටියා මට අද අහිමි වුණා. මට අහිමි වුණා වගේ එක වෙලාවක්. මට අහිමි වුණා. මේ වගේ වට ඉඳ තියන්න දෙන්න එපා දෙයියනේ. අනේ ජනාධිපතිතුමනි, ඔබතුමාලා එකතු වෙලා මේ වගේ දේවල් වලට ඉඩ තියන්න එපා. මං ඉල්ලන්නේ මං ජනමාධ්‍යෙන් ඉල්ලන්නේ මේකම තමයි. ඔබතුමාලා කිය. ඇත්තට කිව්වොත් මේවා අපි දැක්කා, දැක්කා. මේ ජනමාධ්‍ය වල මේවා අපි දැක්කා. තාම මේවට විසඳුමක් නැහැ. ඇත්තටම බොහොම කනගාටුයි. බොහොම කනගාටුයි. මට වැඳලා ගෙදර බස් එකට ගොඩ වෙලා විනාඩි 10ක් යන්න කලින්.